හෙලෝ කට්ටිය, ඔයගොල්ලෝ මේක දැක්ක හින්දානේ මේ ක්ලික් කරේ දන්නවනේ සීන් එක. මේ සයිට් ගැන අපිට වැඩි දැන් කියන්න බෑ YouTube එකේ. කොහොම හරි මේ ටූල් එකෙන් ඔයගොල්ලන්ට පුළුවන් 2x 3x කෑලි අල්ලගන්න. ඉතින් මේක කරන්න තියෙන ඔයගොල්ලන්ට අඩ් මේ අපි ගියපු 2x කෑල්ලේ, ඒ කියන්නේ දැන් ගිහිල්ලා තියෙන 2x කෑල්ලේ ටයිම් එක හරියට මෙතන දීලා මේක සෙට් කරන්න. සෙට් කරාට පස්සේ ඔයාලට පුළුවන් මේ පල්ලෙහා තියෙන සිග්නල් ජෙනරේට් කියන බටන් එකෙන් ඊළඟට යන 2x කෑල්ල අල්ලගන්න. මේ ටූල් එක පාවිච්චි කරද්දී ඔයගොල්ලෝ දැනගන්න ඕන දෙයක් තමයි රවුන්ඩ් 3යි ඔයගොල්ලෝ මේක මාටින්ගේල් ගහන්න ඕනේ. ඊට වැඩි ලොස් එකක් යනවා නම් අපි ඒක ගහන්න නැතුව ඉන්න ඕනේ. ඉතින් ඒක තමයි මේ ටූල් එකේ තියෙන එකම රූල් එක. මේ 80ක වගේ ප්‍රවණතාවයක් තියෙනවා මේක මේ වින් කරන්න. ඒක හින්දා අනිවාර්යයෙන්ම ගහන කට්ටිය මේ පොඩ්ඩක් හිතලා බලලා ගහන්න. තමන් හිතනවා දන්නේ නැති කියලා ආය අමුතුවෙන් කියන්න දෙයක් නෑනේ. මේ සයිට් ගැන දැන් කියන්න බෑ. ඔයගොල්ලෝ දන්නවා ඇති YouTube එකේ තියෙන මේ රූල් එක මේවා දැන් අපිට කියන්න බෑ. ඒක හින්දා මේ ඕනි කට්ටිය මැසේජ් එකක් දාන්න. මේ ටූල් එකේ එන්නේ රුපියල් 1000යි. තව ටූල් දෙකක් ගැන ඉස්සරහට දානවා. ඒ ටූල් නම් හයි ඔඩ් අල්ලන විදිය තමා. ඉතින් ඔයාලට පේනවා ඇති මේකේ සිග්නල් එක ජෙනරේට් වෙලා තියෙනවා දැන්. මේ ඔටෝ කෑෂ් අවුට් දෙකෙන් ගන්න කියලා තමයි මේකේ පෙන්නන්නේ. ගොඩක් වෙලාවට 2x කියලා තමයි මේකේ ඇල්ලෙන්නේ.